Hi, welcome back to Booktopia Lessons. In this video, I'm going to explain the third stanza of the poem, I Know Why the Cage Bird Sings. Let's try to analyze the third stanza. The cage bird sings with the fearful trill of things unknown. දැන් මේ third stanza එකේ දොළ පුතාලට පේනවා ඇති එක line එකක් ඊළඟ line එකට continue වෙනවා. ඒකට අපි කියන්නේ run on lines කියලා ඔයගොල්ලෝ දන්නවා. Cage bird sings with the fearful trill. දැන් second stanza එකෙත් අපි කිව්වනේ. So he opens his throat to sing. එයාගේ උගුරිනුයි මේක ගායනා කරන්නේ. deliberate action එකක් කියලා අපි විස්තර කරානේ. Fearful trill කියලා කියන්නේ trembling voice, a quivering voice. බොහොම වෙවුලන කටහඬකින් තමයි මෙයා සින්දු කියන්නේ. So we can understand it's not a kind of a pleasant or a joyful melody. මේ සින්දුව ප්‍රසන්න එකක් නෙවෙයි. කනට මිහිරි එකක් නෙවෙයි කියන එක කියනවා. ඇයි මේ fearful trill? එතනින් indicate කරනවා the physical sufferings of the cage bird. මේ ශාරීරිකව බොහොම weak දුර්වල වෙලා ඉන්න කෙනෙක් එතකොට සින්දු කියනකොට කොහොමද සාර්ථක වෙන්නේ නැහැ. And the other one is the psychological agony. එහෙනම් මානසිකවත් සෑහෙන පීඩාවකට දුකකට පත් වෙලා ඉන්නේ. ඉතින් එහෙම වෙලාවකට සින්දුවක් කිව්වොත් ඒක pleasant වෙන්නේ නැහැ. මොනවා ගැනද මෙයා කියන්නේ? of things unknown. Things unknown is simply about freedom. දැන් Afro Americans ලට ඇමරිකානු සමාජයේ ඒගොල්ලෝ නොදන්න එක්ස්පීරියන්ස් නොකරපු දේ තමයි නිදහස කියන එක. ඉතින් ඒ දේ ගැන තමයි මෙන්න මේ cage bird ගායනා කරන්න කියන එක තමයි මේ third stanza එකේ මේ lines තුනෙන් කියන්නේ. The cage bird sings with the fearful trill of things unknown. මතක තියාගන්න fearful trill කියලා කිව්වේ a trembling voice. It can be something very unpleasant. third stanza එකේ මේ අන්තිම of things unknown කියන third line එක ඊළඟ line එකට connect වෙනවා but long for still. long කියලා කියන්නේ desire කියන එක. ආසා වෙනවා, කැමති වෙනවා. So still means longing is ongoing and constant. මේකට නිදහස ගැන මේ ආසාව කියන එක තාමත් තියෙන දෙයක්. ඒක නැති වෙලා නැහැ, ඒක මැරිලා නැහැ. So it's quite obvious that their hope, their dream for freedom is not dead. එයාගොල්ලන්ගේ නිදහස ගැන ඒගොල්ලන්ට තියෙන ආසාව, ඒ ගැන සිහිනමවන එක ඒගොල්ලෝ ඉවර කළා, අවසන් කළා නෑ කියන එක තමයි මේ but long for still කියන line එකේ අදහස. The last four lines of the third stanza. And his tune is heard on the distant hill, for the cage bird sings of freedom. His tune, එයාගේ තනුව ඇහෙනවලු on the distant hill. Distant hill is a reference to far away places. මේ cage bird හිරගත කරලා තියෙන තැනට පිටින් තියෙන එහා තියෙන places තමයි මේ distant hill කියලා කියන්නේ. මේක symbol එකක් විදියට ගන්න පුළුවන් hope. dreams වලට ගන්නත් පුළුවන් distant hill කියලා. ඊළඟට කියනවා for the cage bird sings of freedom. මෙයාගේ මේ ගීතේ තනුව ගීතේ content එක මොකද්ද? මෙයා කතා කරන්නේ මොනවාද? freedom එක ගැන, sings of freedom. It simply suggests their hope, human spirit and resilience. මේ බලාපොරොත්තුව නේද දරා ගැනීමේ ශක්තිය, perseverance දරා ගැනීමේ ශක්තිය තමයි මෙන්න මේ අන්තිම lines හතරෙන් කියන්නේ. cage bird මොනතරම් නිදහස කියන එක වටිනවද, අගය කරනවද කියන එක තමයි මේ stanza එකේ කියන්නේ. දැන් නිදහස තියන අයට නිදහස ගැන අවබෝධයක් වැටහීමක් නැහැ. දැන් අපිටත් පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න පුළුවන්. අපි වැඩි ඕනේ අපිව දාලා කාමරයක අපිව ලොක් කරොත් නේද අපේ නිදහස කොච්චර රෙස්ට්‍රික්ට් වෙනවද? ඒ ඇරෙන්න අපේ අතපය හතර බඳලා දැම්මොත් කොච්චර නිදහස රෙස්ට්‍රික්ට් වෙනවද කියන එක ටිකකට හිතලා බැලුවොත් හිතා ගන්න පුළුවන් මේ ඇෆ්‍රෝ ඇමරිකන්ස්ලා ඇමරිකානු සමාජයේ අතීතයේදී 1950 ගණන් 60 ගණන් වල දන්නව දෝල පුතාලා මේ සිවිල් රයිට්ස් මූවමන්ට් එක පටන් ගත්තා. ඒගොල්ලන්ගේ නිදහස වෙනුවෙන් සටන් කරන්න.
ඉතින් මේ ගැන මේ සම්බන්ධයෙන් බිහිවුණ හොලිවුඩ් මූවිස් ඕන තරම් තියෙනවා. ඉතින් ඒවා දුවලා පුතාලට බලන්න පුළුවන්. ඒ වලින් අදහසක් ගන්න පුළුවන් මේ ඇෆ්‍රෝ ඇමරිකන්ස්ලා කොච්චර ඒ සමාජය තුළ පීඩණයට ලක් වෙලා ජීවත් වුණාද කියන එක.